Hi everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේ පාඩමින් අපි කතා කරන්නේ what should I? What should I? මෙන්න මේ යෙදුම භාවිතා කරමින් එදිනදා කතා බහට අවශ්‍ය කරන වාක්‍ය ටිකක් නිර්මාණය කිරීම තමයි අද දවසේදී කතා කරන්නේ. මේකෙදී මුල් භාගයේදී ඊටාම සරල වාක්‍ය තමයි අපි සාකච්ඡා කරන්නේ. නමුත් එම වාක්‍ය දීර්ඝ කර ගැනීමක් අපි කරනවා දෙවන අධ්‍යයනයේදී. එහෙමනම් සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල ඉතා හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. මම මොනවද දැන් කළ යුත්තේ? මම මොකද දැන් කරන්නේ? What should I do now? What should I? මෙන්න මේක හොඳින් කටපාඩම් කරගන්න. What should I? Should I? ඔන්න ඔය විදියටයි අපිට කතා බහේදී මේක ඇහෙන්නේ. What should I? Should I කියලා කඩලා නෙමෙයි කියන්නේ. එහෙම නෙවෙයි අපට ඇහෙන්නේ කියලායි මම මේ කියන්නේ. What should I do now? මම මොනවද දැන් කළ යුත්තේ? What should I do now? මම දැන් මොකද කරන්නේ? මම දැන් මොකද්ද කළ යුත්තේ? මම මොනවද දැන් කෑ යුත්තේ? ඒ කියන්නේ මම මොනවද දැන් කන්න ඕනේ? What should I eat now? What should I eat now? මම දැන් මොනවද බොන්න ඕනේ? පානය කළ යුත්තේ? What should I drink now? What should I drink now? මම මොනවද ඉගෙන ගත යුත්තේ? මම මොනවද ඉගෙන ගන්න ඕනේ? What should I learn? What should I learn? මම මොනවද ලිවිය යුත්තේ? What should I write? What should I write? මම මොනවද කියවිය යුත්තේ? What should I read? මම මොනවද කියවිය යුත්තේ? What should I read? මම මොනවද නැරඹිය යුත්තේ? What should I watch? What should I watch? මම මොනවද සේදිය යුත්තේ? What should I wash? What should I wash? මම මොනවද සෑදිය යුත්තේ? What should I make? What should I make? මම මොනවද ඉවිය යුත්තේ? උයන්න ඕනේ මොනවද? What should I cook? What should I cook? ඔන්න එහෙමනම් අපි එකී වාක්‍ය ටිකක් දීර්ඝ කරලා වඩාත් අර්ථාන්විත වාක්‍ය නිර්මාණය කරනවා. ඒ හැකියාව තියෙන අය අනිවාර්යයෙන්ම මේ වාගේ වාක්‍ය නිර්මාණය කරගන්න ඕනේ. මම මොනවද කළ යුත්තේ? ඒගොල්ලෝ දැන් මෙහෙ ආවොත්. ඒගොල්ලෝ දැන් මෙහෙ ආවොත් මම මොනවද කළ යුත්තේ? What should I do if they come here now? What should I do if they come here now? What should I do if they come here now? මෙන්න මේ විදිහට ඔයා වාක්‍ය පුරුදු පුහුණු වීම කරන්න. මම මොනවද කෑ යුත්තේ රෑ කෑමට? What should I eat for dinner? What should I eat for dinner? මම මොනවද දැන් බොන්නේ වතුර නැති නිසා? දැන් ගෙදර වතුර නැහැ කියලා හිතන්නකො මොනවා හරි හේතුවක් නිසාවෙන්. එතකොට අහනවා මම මොනවද දැන් බොන්න ඕනේ වතුර නැති නිසා? What should I drink now since there's no water? Since කියලා මෙතන යොදාගෙන තියෙන්නේ නිසා කියන අර්ථය ගැනීම සඳහා. Since there's no water. වතුර නැති නිසා. What should I drink now? දැන් මම මොනවද බොන්නේ? What should I drink now? Since there's no water. මම මොනවද ඉගෙන ගත යුත්තේ? මගේ දැනුම වැඩි දියුණු කරගන්න. What should I learn? මොකටද? To improve. දියුණු කරගන්නට. To improve my knowledge. මගේ දැනුම. What should I learn to improve my knowledge? මම මොනවද ඉගෙන ගත යුත්තේ මගේ දැනුම වැඩි දියුණු කරගන්නට? What should I learn to improve my knowledge? What should I learn to improve my knowledge? මම මොනවද ලිවිය යුත්තේ මේ ලියුමේ? මේ ලියුමේ මම මොනවද ලිවිය යුත්තේ? What should I write in this letter? What should I write in this letter? මම මොනවද කියවිය යුත්තේ මම නිකන් ඉන්න වෙලාවට? What should I read when I'm free? What should I read when I'm free? මම මොනවද ඉවිය යුත්තේ දවල් කෑමට? What should I cook for lunch? What should I cook for lunch? මම මොනවද ඉගෙන ගත යුත්තේ මගේ ඉංග්‍රීසි දැනුම දියුණු කරගන්න? What should I learn to improve my knowledge of English? මම මොනවද ඉගෙන ගත යුත්තේ මගේ ඉංග්‍රීසි දැනුම දියුණු කරගන්න? What should I learn to improve my knowledge of English?
මම මොනවද කළ යුත්තේ මගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න? මම මොනවද කළ යුත්තේ මගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න? What should I do to improve my ability of speaking English? Ability හැකියාව. Able හැකි, ability හැකියාව. Of speaking English. Of speaking English. ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව. Ability of speaking English. මගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව. My ability of speaking English. What should I do to improve my ability of speaking English? What should I do to improve my ability of speaking English? මම මොනවද කළ යුත්තේ මගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න? ඔබෙන් මේ වාගේ ප්‍රශ්නයක් ඇහුවොත් ඔබ දෙන උත්තරේ මේකද කියලා බලන්න. What should I do to improve my ability of speaking English? You should practice regularly. You should practice regularly. You should practice regularly. ඔබ අකණ්ඩව පුරුදු පුහුණු වීම කළ යුතුයි. සුළු පිරිසක් බඳවාගෙන ඉංග්‍රීසි ඉගෙනීම පමණක් නෙවෙයි පුහුණු කිරීම පවා සිද්ධ කරන මගේ ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් නේවාසික පුහුණු කඳවුරු සඳහා ඇතුළත් වීමට ඔබ කැමති නම් මෙන්න මේ අංකයට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න. ඒ වගේම වැඩි විස්තර සඳහා මෙන්න මේකට සවන් දෙන්නත් අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.